තියෙයි. කිව්වත් දෙනවා කියලා. ඔයාලා කැමතිද අලුත් අධ්‍යාපන ප්‍රතිසංස්කරණයට? උඹලා දන්නවද මොකද්ද කියලා? අලුත් සිලබස් එකේ 6 වසර ළමයිට එක්සෑම් නෑ. එක්සෑම් නෑ හරිද? අහගන්නකෝ, 6 වසර අලුතෙන් එන ළමයිට මෙතනින් පස්සේ එක්සෑම් නෑ. ඒ කියන්නේ තියෙන්නේ පොඩි ඇගයීම් වගේ නිකන් ටෙස්ට් තියෙනවා. එතකොට O level කියලා විභාගයක් ප්‍රධාන වශයෙන් නෑ. 6 වසර ළමයිට. O level නෑ, පොඩි එක්සෑම් එකක් තියෙනවා 30යි එකට ලකුණු දෙන්නේ. ඉතුරු 70ම ගුරුවරයා තමයි දෙන්නේ. ඔයාලට ඒකේ අවදානමක් පේන්නේ නැද්ද? පේන්නේ නැද්ද? මොකද්ද හිතුනේ? අපිට නම් ලකුණු හම්බෙන්නේ නෑ කියලා හිතුවා නේද? මටත් හිතුනේ ඒක තමයි. ඒ කියන්නේ ගුරුවරයාගේ මත කඩවම ගුරුවරයාගේ දැන් අපි හිතමු, දැන් අපි හැමෝම ගුරුවරයෙක් එක්කම ෆිට නෑනේ. අපිට සමහර කට්ටිය පේන්න බෑනේ. නේද? කොල්ලොන්ට සාමාන්‍යයෙන් පේන්න බැරි පිරිසක් ඉන්නවනේ. එතකොට ගුරුන්ටත් එහෙම මට නම් අරක වසවර්ති ළමයෙක් ඕක නම් කියලා කියන්නේ නැද්ද කියනවනේ. මෙතන ඉන්න බහුතරයක් එහෙම උන්නේ. එතකොට මේ ගුරුවරයා තරහ වුණොත් උට ලකුණු නෑ. ඒක කරන්න හදන්නේ හේතුව මේකයි. හැබැයි මට ඒක පැහැදිලි මේකක් පේන්නේ. ඔය කරන්න හදන්නේ ඕ ලෙවල් වෙනකන් ඇවිල්ලා දැන් ඔය සාමාන්‍ය ඉගෙනීමට දක්ෂ නෑ වගේ කියන කට්ටිය කාර්මික පැත්තට අර පුහුණු කරවන්න තමයි හදන්නේ. අපි හිතමු දැන් මේසන් බාස් කෙනෙක් කියලා. මේසන් බාස් කෙනෙක් නිකන් වෙනවට ගණන් ගන්න නෑනේ. හැබැයි මේසන් බාස් කියන එක සබ්ජෙක්ට් එකක් විදිහට තියෙනවා. ඕ ලෙවල් වලින් ළමයාට මැත්ස් බයෝ කරන්න බැරි නම් ඌ යනවා මේසන් බාස් කියලා සබ්ජෙක්ට් එකට. ඌ ඒක ඇතුලේ හදාරලා හොඳ සුදුස්සෙක් විදිහට එළියට එනවා. ඒක මරු. හැබැයි අවුලක් තියෙනවා මට. ඒ කියන්නේ එහෙම වෙන එක හොඳයි. ඔය ජොබ් වල තියෙන තත්ත්ව ටික එක මට්ටමකට ගේන්න වගේ හදන්න මට ඒක හොඳයි. හැබැයි ළමයි ගොඩක් නිකන් විනාශ වෙයි වගේත් කියලා හිතෙනවා නේ. මේ අපේ සාමාන්‍ය සොසයිටි එකේ එහෙම එච්චර ක්වොලිටි නෑ. සර් අපිට පළමු වර විභාගයක් තියනවද දන්නේ නෑ. මැද පොලිම ළමයිට කියන ඩෙස්ක් පොඩ්ඩක් ඉස්සරහට ගන්න කියලා. මාර අමාරුවකින්.